හරි ඉතින් ඔයාලට මේ වීඩියෝ හදාගන්න අවශ්‍ය කරන Capcut template link එක පල්ලෙහා description එකේ පළවෙනි pin comment එකේ දෙකේම තියෙනවා. ඉතින් ඔයාලට එතනින් ඒ ටික බලා ගන්න පුළුවන්. ඔයා template link එක click කරාම ඔයාව මේ වගේ තැනකට එන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මේකේ යටින් තියෙනවා use template in Capcut කියලා. ඔයා ඒක එකපාරක් click කරන්න. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන යට තියෙනවා use template කියලා. ඔයා ඒක එකපාරක් click කරා. ඉතින් දැන් තියෙන්නේ මේකට අවශ්‍ය කරන වීඩියෝ එකක් නැත්නම් ෆොටෝ එකක් select කරගන්න. හරි ඔයාව දැන් මේ වගේ තැනකට එන්නේ. ඒකට කැමති නම් වීඩියෝ එක හරියද බලන්න මේ විදිහට පොඩ්ඩක් ප්ලේ කරලා බලන්න පුළුවන්. ඉතින් ඔයාලට පේන ඇති උඩ export කියලා icon එකක් තියෙනවා. ඔයා ඒක පාරක් click කරන්න. ඊට පස්සේ export without watermark කියන එක click කරන්න. ඉතින් දැන් මේ වීඩියෝ එක බලන සමහර අයට හිතෙන්න පුළුවන් මේකට song එකක් add කරනවද නැද්ද කියන එක. ඉතින් මේකට වෙනම song එකක් add කරන්න ඕනේ නැහැ. මේ template එකේ මේ sound එක add වෙලා තියෙන්නේ. ඉතින් මේ වීඩියෝ එක හදාගද්දි ඔයාලට මේකට හොඳයි කියලා හිතෙන song එකක් තියෙනවා නම් ඔයාලට වෙනම මම අනෙක් වීඩියෝ වල කරනවා වගේ Capcut එකට ගිහිල්ලා වෙනම song එකක් add කරගන්න පුළුවන්. ඉතින් අදට වීඩියෝ මෙච්චරයි. ඉතින් අලුත් වීඩියෝ එකක් නැවතත් හම්බෙමු. සුබ දවසක් ඕගොල්ලන්ට.